පහන් සිලක් නිවී යන සෙයින් පිරිනිවන් පාවදාල අපගේ භාග්‍යවතුන් වහන්සේගේ දේහය ගිනි ජාලා මැද්දේ ආදාහන චිතකයෙහි දැල්වෙමින් තිබියදී අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ ශිෂ්‍ය වූ කේමනම් මහරහතන් වහන්සේ මහත් වූ 이르දි බලයෙන්ම දැල්වෙන චිතකයට පිවිස සම්බුදු රජුන්ගේ වාම ශ්‍රී දළදා වහන්සේ මහත් වූ ආදර ගෞරවයෙන් දෝතින් දරාගෙන පිටතට වැඩම කළසේක. කලයුතු දේහි සුදුසු කාලය දන්නා ඒ උත්තම මහරහතන් වහන්සේ කලිඟු රටට වැඩම කළේ මේ මුළුතුන් ලෝකයටම පහළ වී වදාළ ශ්‍රේෂ්ඨතම මනුෂ්‍ය රත්නය වූ බුදුරජාණන් වහන්සේගේ වාම ශ්‍රී දළදා වහන්සේද සුරතින් දරාගෙනය. මෙකල කාලිංග දේශයෙහි රජකම් කළ තුනුරුවන කෙරෙහි පැහැදී නොසිටි බ්‍රහ්මදත්ත නම් රජුගේ මිසදිටු මත දුරුකොට තෙරුවන් සරණ ගිය ශ්‍රාවකයෙකු බවට පත් කිරීමට කලිඟු රටට වැඩම කළ කේම මහරහත් මුනිදුන්හට හැකිවිය. කේම මහරහතන් වහන්සේගේ ඇසුර නිරන්තරයෙන් ලැබූ බ්‍රහ්මදත්ත රජතුමා උත්තම ශ්‍රී දළදා වහන්සේගේ අසිරිය දකිමින් විස්මයටත් ප්‍රසාදයටත් පත්ව මනරම් වූ දළදා මැදුරක දළදා වහන්සේ වඩා හිතුවා මහත් වූ පුද සත්කාර සම්මාන දැක්විය. නුවණැති බ්‍රහ්මදත්ත රජතුමා දළදා වහන්සේට අනේක ප්‍රකාර පූජාවන් සිදු කරමින් නිරතුරුවම වන්දනාමාන කොට බොහෝ පින් රැස් කර මරණින් මතු දෙවියන් අතර උපන්නේය. අනතුරුව රජ පැමිණි ඒ රජුගේ පරපුරේ බොහෝ රජවරු උත්තම දළදා වහන්සේ ඇසුරු කර ධාතු වන්දනාවන් සිදු කර ගනිමින් ධාර්මිකව රාජ්‍ය පාලනය සිදුකොට දෙව්ලොව උපන්නාහ. වසර 800ක් පමණ ගත වූ තැන රජ පැමිණි ගුහසීව නම් රජුහට පාරම්පරික දායාදයක් ලෙස දළදා වහන්සේගේ භාරකාරීත්වය ලැබිණි. බ්‍රහ්මදත්ත රජුගේ මුණුපුරෙකු වූ මෙතුමා දක්ෂ රාජ්‍ය පාලකයෙකු වුවද ඇසුරු කළේ ලාභ සත්කාරයන්ට යට වී ගිය මුලාවෙන් අන්ධ වූ මිසදිටු මතදරූ නිගණ්ඨයන්වය. මෙතුමා නිගණ්ඨයන්ට මනාව උවටැන් කළේය. නිගණ්ඨයන්ගේ අවවාද අනුශාසනා ලබමින් ඔවුන්ගේ මිසදිටු අදහස්ම සත්‍යයයි ඇදහිය. තමන්ගේ රාජ පරපුරෙන් ලද මහානීය දායාදය වන මනාව පුද සත්කාර දක්වමින් ගරු බුහුමන් කිරීමට සුදුසුම වූ මානික රත්නයක් වන් ජීවමාන බුදුරජාණන් වහන්සේ බඳු වූ දළදා වහන්සේ කෙරෙහි මෙතුමා කිසිදු සැලකිල්ලක් නොදැක්විය. දිනක් මේ ගුහසීව රජතුමා මාලිගයෙහි කවුළුදොර විවෘත කර බලනා විට දුටු දර්ශනයෙන් බෙහෙවින් මවිතයට පත් වූයේය. ජනයා ප්‍රීතිමත් මුහුණින් යුතුව මල්මාලා දරාගෙන මහා සතුටකින් එක් දිශාවකට ගමන් කරනු දැක ඒ පිළිබඳව ඇමතිවරුන්ගෙන් විමසා සිටියේය. අමාත්‍යවරුනි, කිමේද මේ? බොහෝ ජනයා මල්මාලා දරාගෙන යොහුසුළු එක් දිශාවකට ගමන් කරනුයේ මහා සන්තෝෂයකින් සියල්ලන්ගේ මුහුණු පිරී ගොසින්. කුමන ආකාරය උත්සවයක්ද මේ? මහරජතුමනි, ලෝකේ බොහෝ කලාතුරකින් පහළවන සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ පරිනිර්වාණයෙන් අනතුරුව බුදුරජුන්ගේ උත්තම දළදා වහන්සේ කේමනම් රහත් මුනිදුන් විසින් මෙහි වැඩම කරවා ඔබතුමන්ගේ රාජ පරපුරේ රජ පැමිණි බ්‍රහ්මදත්ත නම් රාජෝත්තමයාණන් වහන්සේට භාර කරනු ලැබුවා. එතුමා මෙන්ම ඉන්පසුව රජ පැමිණි බොහෝ රජවරුද දළදා වහන්සේට මනාව පුද සත්කාර දක්වා මරණින් මතු දෙව්ලොව වැඩිය බවයි අප අසා තිබෙන්නේ. පැන් පිපාසයට දියබිඳක් සොයාගෙන ඇදෙන අහිංසක මුවරලක් මෙන් ඔය පිරිස ඇදෙන්නේ මහෝත්තම මුනිරජුන්ගේ උත්තම දළදා වහන්සේට පුද සත්කාර දක්වා මේ ලැබූ මිනිස් දිවිය අර්ථවත් කරගන්නටයි. බුදු සසුන කෙරෙහි පහන් වූ සිත් ඇති නුවණැති අමාත්‍යවරයාගේ බසින් තෙරුවන් කෙරෙහි ප්‍රසන්න වූ ගුහසීව රජතුමා නිරතුරු ධාතු පූජාවන් සිදු කරමින් අඥාන වූ මිත්‍යා දෘෂ්ටික නිගණ්ඨයින් සිය රටින් නෙරපීය.
මෙයින් කිපුණු නිගන්ටයෝ දමතිව අගරජ වූ පඩිනම් රජු වෙත ගොස් ගුහසේව රජුට විරුද්ධව කේලාම් කීහ. මහරජතුමනි, මහා විනාශයක් මේ බලා සිටින්නට කාලය නොවේ. ඔබතුමන්ගේ ශ්‍රී විභූතියෙන් ආලෝකවත් වූ මේ සොඳුරු රාජ්‍යයට මහා අනතුරක්, බිහිසුණු අනතුරක්. කිමෙක්ද මේ ඔබ පවසන්නේ? සියලු දෙව් මිනිසුන් වන්දනා කරන, ඔබතුමන්ගේද වන්දනාවට පාත්‍ර වූ ත්‍රිමූර්තියට ගරහා දත්තකට වඳිනා රජෙක් ඔබ යටතේ සිටිනා බව ඔබතුමන් දන්නේද? කාලිංගයේ සිටින ඔබතුමන්ගේ සාමන්ත රජෙක් වන ගුහසීව ඔබේ වචනයටද අවනත නොවී දෙවියන්ට පුද සත්කාර නොදක්වා දත්තකට වන්දනා කරමින් සිටී. ඔබතුමන් වැනි ධාර්මික රජෙක් සිටිද්දී පවා මේ නොයෙක් විපත්ති සිද්ධ වෙන්නේ ඒ නිසයි. දැන්ම එය නවත්තා නොදැම්මොත් ඔබේ රාජ්‍යයේ අවසානයයි මේ. නෑ, එසේ විය යුතු නෑ. එම්බා චිත්‍රායන, වහා මේ ගොහසීව රජුත් ඔහු වන්දිනා දතත් මා ඉදිරියට රැගෙනෙන්. මහත් වූ සේනා සහිතව චිත්‍රයාන රජු ගුහසීව රජු වෙසෙන කලිඟුපුරයට ගොස් නුදුරෙහි කඳවුරු බැඳ සිටිද්දී ධර්මයට ගරු කරන ඒ ගුහසීව රජු චිත්‍රයාන රජුගේ පැමිණීම අසා මනාව සංග්‍රහ කළේය. සතුටට පත් චිත්‍රයාන රජු මිතුරු සිතින් නගරයට පිවිස විසිතුරු වූ කලිඟුපුරය දැක පඬි රජුගේ පණිවිඩය ගුහසීව රජු වෙත පැවසීය. එය අසා සතුටු පිරිමුහුණින්ම අපගේ භාග්‍යවතුන් වහන්සේගේ අනේක ගුණ කියමින් ගුහසීව රජතුමා චිත්‍රයාන රජු බුදුරජුන් කෙරෙහි පැහැදවීය. ඉන් පසු ප්‍රසාදයට පත්ව සතුටු කඳුළු වගුරුවන චිත්‍රයාන රජතුමාද කැටුව උත්තම දළදා වහන්සේ මා හැඟි ලෙස වඩා හිඳුවන ලද දළදා මැදුර වෙත ගමන් කළේය. ස්වාමීනී, භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ ගණ්ඩභ්‍රවෘක්ෂ මූලයෙහි වැඩහිඳ තීර්ථකයන් මඩිමින් යමක මහා ප්‍රාතිහාර්ය දක්වා සියලු ජනයා පහදවන ලද සේක්මය. තවතිසා දෙව්ලොව තෙමසක් වැඩහිඳ බ්‍රහ්ම, දේව, අසුර යනාදීන්ගේ මහත් පුද සත්කාර මධ්‍යයේ සංකස්සපුරයට වැඩම කරනා කල්හි ලෝක විවරණ නම් පෙළහරක් දක්වා වදාළ සේක්මය. සර්වඥ මහෝත්තමයාණන් වහන්ස, දැනදු මේ බලා සිටිනා ජනයාගේ සිත් සතන් පහන් කරන්නා වූ පෙළහරක් දක්වන්නේ නම් එය ඉතා මැනවි. උත්තම දළදා වහන්සේගේ අසිරිය දුටු චිත්‍රයාන රජතුමා බෙහෙවින් ප්‍රසන්න වූ සිතින් සතුටු කඳුළු වගුරුවමින් බුදුන් සරණ ගියේය. තම සේනාවත සමග උතුම් පූජාවන්ගෙන් දළදා සමිඳුන් පුදා ගුහසීව රජුහට පඬි රජුගේ සංදේශය සැලකර සිටියේය. නුවණැති ගුහසීව රජතුමා පඬි රජුගේ අනමග නොහැර මහත් පුද සත්කාර දක්වමින් ඉතා ගෞරවයෙන් දළදා වහන්සේ වැඩම කරවාගෙන පාටලී පුත්‍ර නගරයට පිවිසියේය. සම්බුදු තේජසින් ජීවය ලද අදීන සිතක් ඇති ගුහසීව රජතුමා උත්තම දළදා වහන්සේ රැගත් කරඬුව දෝතින් දරාගෙන නොබියව පඬි රජු ඉදිරියට පිවිසියේය. අප විසින් මහත් හරසරින් පුදනු ලබන දෙවියන් හැරදමා මොහු විසින් නමස්කාර කරනු ලබන මේ දත ගිනි ඇවිලගත් අඟුරු වලකට දමා පුළුස්ථාදමව්. බලා සිටි සියල්ලන් පුදුමයට පත් කරවමින් දළදා වහන්සේ ගිනි අඟුරු වලෙහි නොවැටි ඒ අඟුරු අතරින් මතුව ආ මනරම් සුවිශාල නෙළුම් මලක් මත මැනවින් පිහිටා සිටිසේක.
මෙම අසිරිමත් සිදුවීමෙන් විස්මයට පත් ජනයා සාධකාරදී රන්රුවන් ආතියෙන් දළදා වහන්සේ පුද දුන්නද ප්‍රසාදයට පත්න වූ පණ්ඩිරජතුමා උතුම් දළදා වහන්සේ කිනිහිරක් මත තබා කොළු කිඩියකින් පහරදීමට අනකර සිටියේය. රජතුමනි, ඒ කාන්තෙන්ම මේ නම් අපගේ මහාරිෂි දෙවියන්ගේ දන්තයක් විය යුතුයි. නැතිනම් මෙවන් ආශ්චර්යයක් කෙසේ සිදුවන්නද? ඔබලා පවසන ආකාරයෙන් මේ අප විසින් වන්දනා කරනු ලබන දෙවියන්ගේ දන්තයක් නම් ඒ දේවතාවුන්ගේ ගුණ වර්ණනා කොට මෙය ඉවතට ගෙන පෙන්වනු. එවිට මේ සියලු වස්තුවද තොප සන්තක වනු ඇත. නිගන්ටයන් හට උතුම් දළදා වහන්සේ කිනිහිරෙන් පිටතට ගත නොහැකි බව දුටු පණ්ඩිරජතුමා යමෙක් මේ කිනිහිරේ ගැලුණු දළදාව පිටතරගෙන දක්වන්නේ නම් රජු වෙතින් බොහෝ වස්තුව ලබන්නේ යැයි නුවරෙහි අනබෙර හැසිරවීය. අප භාග්‍යවතුන් වහන්සේගේ අග්‍රගෙහි උපස්ථායක වූ අනාත පිණ්ඩික සිටුතුමාගේ මේ මුණුපුරෙක වූ සුබත්ත නම් සිටුපුත්‍රයා මහත් අභිමාන උපදවා උතුම් දළදා වහන්සේ අභියස සම්බුදුගුණ වර්ණනා කරන්නට වූයේය. සර්වඥ මහෝත්තමයාණන් වහන්ස, ඔබ වහන්සේ අතීත භවයක චද්දන්ත ඇත් රජුව ඉපිද විසපෙවූ හීයෙන් පහර ලැබ ලේ වැකුණු සිරුරෙන් යුතුව ෂඩ්වර්ණයෙන් බබලන දළ දෙක කපා වැද්දාට දුන්සේක්ද සාවෙකුව ඉපිද පිරිසිදු සීලයෙන් යුතු වී සාදුකින් පෙළුණු බමුණාට අහරක්වීම පිණිස ගිනි අඟුරු මත්තට පනින්නට සැරසුණු සේක්ද සිවිරජුව ඉපිද බුදු බව පිණිස බාහිර වස්තුදීමෙන් තුටු නොවී මනාව පිහිටි තම නෙත්යුගල බමුණාට දන්දුන් සේක්ද ශාන්තිවාදී තාපසව ඉපිද තම අත්පා කප්පවන කලාබු රජු කෙරෙහි තමන්ට යහපත කලා වූ මිතුරකුට මෙන් මෙත් සිතින් ඉවසූ සේක්ද ධර්මපාල කුමරුව ඉපිද අතදරුවෙකුව සිටියදී පවා තම පියා වූ මහා ප්‍රතාප රජු විසින් ලබා දුන් පුරිරු වදහිංසා ඉවසූ සේක්ද වඳුරුව ඉපිද තමන් විසින්ම බේරාගත් ප්‍රපාතයක වැටී සිටි අසත්පුරුෂයෙකු හිසට පහරදී තිබියදී පවා ඔහුට මිදීයාමට මාර්ගය පෙන් වූ සේක්ද. මෙලෙසින් ඒ නුවණැති සිටුපුත්‍රයා අප මහා බෝධිසත්වයන්ගේ ජීවිතයේ අසිරිමත් සිදුවීම් එකින් එක සිහිකරමින්ද ආලවක යකු බක බ්‍රහ්මරාජයා නාලාගිරි ඇතු සහ අංගුලිමාල දමනය ආදිය සිහිකරමින්ද සත්‍යක්‍රියා කරන්නට වූයේය. මෙවන් වූ අනන්ත අප්‍රමාණ ගුණ සමුදායකින් සමන්විතව වැඩවිසූ තමන් වහන්සේට සමාන කළ හැකි අන් කවරෙකුත් නොමැති වූ ඒ මහෝත්තම සම්බුදු රජුන්ගේමය මේ උතුම් දළදා වහන්සේ මේ සත්‍ය වූ වචනයෙන් උතුම් දළදා වහන්සේ අහස් කුසට පැන නැගී සියල්ලන්ගේ සැක සංකා දුරු කරන සේක්වා. ඒ සැනින් උත්තම දළදා වහන්සේ අහස්සට පැන නැගී පහන් තරුවමෙන් බබලමින් සියලු ජනයාගේ සිත් පහන් කළ සේක.
මහෝත්තම වූ ඔබ වහන්සේගේ ආනුභාවයට සම කළ හැකි අන් කිසිවක් ලොව නැත්තේමය. සම්බුදුරජාණන් වහන්ස මේ මුළු මහත් ජම්බුද්වීපයම ඔබ වහන්සේගේ පාකමල් අභියස පුද කරන්නට මාට අවසර. මාගේ මුනිරජාණන් වහන්සේ නැවතත් ඔබගේ රාජ්‍යයටම වැඩම කරවා මනාව උපස්ථාන කරමින් පුද සත්කාර සම්මාන දක්වන්න. දන්තපුරයට වැඩම කරවන ලද දළදා වහන්සේ බොහෝ ජනයාහට දෙව්ලොවට මග සාදමින් මහත් වූ පුද සත්කාර මැද්දේ සුවසේ වැඩ සිටිසේක. ප්‍රතාපවත් උදේනි නම් රජුපුත් දන්ත කුමරු උත්තම දළදා උපස්ථානය පිණිස පැමිණින්නේ මෙසමයෙහිය. රාජකුලෙහි උපන් ප්‍රසාද ජනක රූපයෙන් හෙබි දන්ත කුමරුන්ගේ ගුණයන්ට පහදිනා ගුහසීව රජු දුටුවන් වසඟ කරවනා මනා රූසපුවකින් හෙබි තම දියණිය වූ හේමමාලා කුමරිය දන්ත කුමරුහට සරණ පාවා දුන්නේය. උත්තම දළදා සමිඳුන් හට රැකවරණ සැලසීමද කුමරුන් හටම භාර කළේය. පණ්ඩි රජු හා යුදවැදී මරුවසඟයට කිය කීරධාර නම් රජුගේ බෑණනුවන් වූ කුමරෙක් බලසේනා පිරිවරා දළදා වහන්සේ ලබා ගැනීම පිණිස දන්තපුරයට පැමිණියේය. ශාස්තෘ ගෞරවයෙන් යුතු වූ දුරදක්නා නුවණින්ද යුත් ගුහසීව රජු දන්ත කුමරුන් කැඳවා දළදා සමිඳුන්ගේ ආරක්ෂාව පිණිස කළ යුතු වූ සියල්ල මැනවින් පවසා සිටියේය. පුත්‍රය, ඔවුන් විසින් හසුන් පතකින් දන්වා එවා ඇත්තේ දළදා වහන්සේ ලබා නොදෙන්නේ නම් යුද්ධයට සූදානම් වන ලෙසයි. මාගේ ශරීරයේ ඇති කල දළදා වහන්සේ පැහැර ගැනුමට අන් කවරෙකුටවත් ඉඩ නොතබමි. යුද්ධය නම් කිසි කලෙකත් විශ්වාසී තැබිය හැක්කක් නොවේ. යම් හේයකින් යුද්ධයේදී අපහට පරාජය අත්වුවහොත් ඔබ හේමමාලාවන්ද කැටුව බමුණු වෙස්ගෙන මාගේ ස්වාමී වූ මහෝත්තම දළදා වහන්සේ ඉතා සුරක්ෂිතව ලක්දිවට වැඩම කරවනු. අප මහෝත්තම මුනිදුන්ගේ ශාරීරික ධාතුන් බොහෝ සෙයින් එහි පිහිටා තිබෙයි. සසර බිය නැසූ මුනිදුන්ගේ ධර්මයද පවතී. සුපේසල ශික්ෂාකාමී භික්ෂූන්ද බොහෝ සෙයින් වැඩ සිටි. උතුම් දළදා ස්වාමීන් හටත් ඔබටත් එහිදී කිසිදු උපද්‍රවයක් නොවනු ඒකාන්තයි. ශ්‍රේෂ්ඨ ගුණයෙන් යුත් ගුහසීව රජු යුද්ධයේදී මරුවසඟයට ගියේය. දන්ත කුමරු හේමමාලා කුමරියක් රජුගේ උපදෙස් පරිදි බමුණු වෙස්ගෙන අනේක විද ඌදුරු මැද්දේ නමුදු ඔවුනට අනුකම්පා කළ ඉර්ධිමත් රහතන් වහන්සේ නමකගේ උපකාරයන්ද ඇතිව ලංකාද්වීපයට උතුම් දළදා වහන්සේ වැඩම වීය. හේමමාලාවෙනි, ඔබ පියාණන් පවසා සිටියේ මහසෙන් රජවනාහි අප සම්බුදුරජාණන් වහන්සේ සරණ ගිය සැදැහැති රජුක බැවින් අප ඉතා සාදරයෙන් පිළිගනු ඇති බවයි. එසේය ස්වාමීනි, අප වහා එතුමා මුණගැසී සියලු පුවත් පවසා මේ මහාර්ග වස්තුව එතුමාහට බාර කර සිටිමු. එහෙත් ඒ වන විට මහස්සෙන් රජතුමා අභාවයට පත්ව බොහෝ කලක් ගත වී තිබුණේ. මේ ඔහුගේ පුත් වූ කිත්සිරි මෙවන් රජු රාජ්‍යත්වයට පත් වී නවවන වර්ෂයයි. උතුම් දළදා වහන්සේ මහත් ගෞරවයෙන් දෙවි පරදුවට තබා වැඩම කරවාගෙන පැමිණි
දන්ත කුමරු සහ හේමමාලා කුමරිය කිත්සිරි මෙවන් රජුද තුනුරුවන කෙරෙහි මහත්සේ ප්‍රසාදයට පත් රජකු බව අසා බෙහෙවින් සතුරට පත් වූහ. රජු හා හිතයිශී එක්තරා භික්‍ෂූන් වහන්සේ නමක් කරා එළඹ දළදා පුවත සැලකර එම භික්‍ෂූන් වහන්සේගේ මැදිහත්වීම මත උත්තම දළදා වහන්සේ කිත්සිරි මෙවන් රජුහට පවරා දුන්හ. මාගේ ස්වාමී වූ සම්බුදු රජාණන් වහන්ස ඔබ වහන්සේගේ පමණ කළ නොහැකි ගුණයට මම් කෙසේ නම් උපහාර පූජාවන් පවත්වන්නද ස්වාමීනි මා ඇතුළු මේ සකල ලංකාද්වීපයම ඔබ වහන්සේට පූජාවේවා. මේ උතුම් ලංකාද්වීපයට නැවතත් බුදුරජාණන් වහන්සේ වැඩියාවැනි හැඟීමකින් සියලු ජනයාගේ සිත් සතන් පිරී යන්නට වූහ. උතුම් දළදා වහන්සේට පුද සත්කාර දක්වමින් බොහෝ දෙනා මරණින් මතු දෙවියන් අතර උපන්නාහ. උත්තම දළදා වහන්සේත් අප භාග්‍යවතුන් වහන්සේ දන් වැළඳූ පාත්‍රධාතුන් වහන්සේත් රාජවංශයෙන් රාජවංශයට හිමිවෙමින් ලක්දිව රජවරුන්ගේ රාජ්‍ය සංකේතය බවට පත් වූසේක. ලක්දිව සිහසුන හෙබ වූ පරාර්ථකාමී සත්පුරුෂ රජවරු මනරම් දළදා මැදුරු තනවා උත්තම ශ්‍රී දළදා වහන්සේ මහත් හරසරින් වඩා හිඳුවා ජීවමාන බුදුරජාණන් වහන්සේට මෙන් පුද සත්කාර සම්මාන දැක්වූහ. ස්වාමීනි වර්ෂාව ළඟ පැමිණෙයි. කුමක්ද දැන් අපි කළ යුත්තේ? නුබලා ඒ පිළිබඳව සිටිය යුතු නෑ. මාවැනි පුණ්‍යවන්ත මහා පිරිස් බල ඇති තේජාන්විත නුවණැති රජෙක් ලොවන් කවරෙකුටවත් සමකල නොහැකි අද්භූත අසිරිමත් ගුණයන්ගෙන් වැඩවිසූ මාගේ ස්වාමී වූ සම්බුදු රාජෝත්තමයාණන් වහන්සේගේ උත්තම ධාතුන් වහන්සේලා උදෙසා මෙවන් අසිරිමත් ධාතු පූජා වන්දනාවක් සිදු කරද්දී කවරෙක් නම් ඊට අන්තරාය කරන්නට සමර්ථ වේද? පිය නොවව් සියල්ලෝම වහා පෙරහැරට නික්මෙව්. පොළොන්නරු නගර මැද්දේ තනවන ලද මනරම් ධාතු මන්දිරය දක්වා ධාතුන් වහන්සේලා වැඩම කරවමින් පෙරහැර නික්මී යද්දී ඒ පෙරහැර මාවතෙහි දෙපස ප්‍රදේශයන්ට මහා වැසි ඇදහැළුණු අතර පෙරහැර මාවතට සිහින් පොද වැස්සක් ඇදහැළුණේ දුහුවිලි සංසිඳී යාම පිණිසය. එයින් බොහෝ කලකට පසු ක්‍රිස්තු වර්ෂ 1236 දී පමණ දෙවන පරාක්‍රමබාහු නම් රජතුමා කාලිංග මාගනම් රුදුරු ආක්‍රමණිකයා විසින් විනාශ කර දමා තම අනස්සක පතුරවා සිටි ලංකා රාජ්‍ය නැවත මුදාගනු රිසිව දඹදිනේ තම රාජධානිය බවට පත් කරගනිමින් රාජ්‍යත්වයට පත් වූයේය. කල්කාල සාහිත්‍ය සර්වඥ පණ්ඩිත යන ගෞරව නාමයෙන් පුදන ලද මේ පුණ්‍යවන්ත රජතුමා ආක්‍රමණිකයන් සමග යුද්ධය පිණිස පිටත්වීමට පෙර උතුම් දළදා වහන්සේ උදෙසා පූජාවන් පැවැත්වීමට අදහස් කළේය. තම රාජමාලිකාව අසලින්ම දළදා මැදුරක් තැනවූ මෙතුමා ඉතා ගරු සත්කාර සහිතව දළදා වහන්සේ වඩා හිඳුවා අසිරිමත් පූජාවන් පවත්වා දළදා කණඩුන් වහන්සේ දෝතින් දරා මහා සංඝරත්නය මැද මෙසේ සත්‍යක්‍රියා කළේය. දේවාති දේව වූ මහා ඍද්ධිමත් වූ මහා මුනින්ද්‍ර වූ අපගේ සම්මා සම්බුදු රජාණන් වහන්සේ ලංකාද්වීපයට තෙවරක් වැඩමකොට උතුම් වූ සොළොස්මස්ථානයන්හි වැඩහිඳ ලංකා ධරණී තලයම බුද්ධ පරිභෝග වස්තුවක් බවට පත් කළ සේක්මය. එබැවින් මේ ලංකාද්වීපය මිත්‍යා දෘෂ්ටික රජුන්ගේ වසඟෙහි නොපැවත සත්පුරුෂ ගුණ සම්පන්න රජවරුන්ගේ වසඟෙහි පමණක් මනාව පවතින්නේමය.
තමා විසින් විදේශීය ආක්‍රමණිකයන් පරදවා රටත් සම්බුදු සසුනත් දියුණුවට පත් කරන්නේ නම් උත්තම දළදා වහන්සේ සොඳුරු ප්‍රාතිහාරයක් දක්වන සේක්වා යැයි දෙවන පැරකුම් නිරිඳුන් පවසත්ම උත්තම ශ්‍රී සරවක්න දළදා වහන්සේ රජුගේ දෝතින් නික්ම අහසට පැනනැගී මනරම් බුද්ධ රූපයක් මැවී ෂඩ්වර්ණ ගණ බුදුරැස් විහිදෝමින් මුළු දඹදිනිපුරේම බබලවන්නට වූයේ මහා සංඝරත්නයේත් රැස්ව සිටි මහා ජනකායේත් සාධුකාරයන් මැද්දේය. සියලු සත්වයන් කෙරෙහි සමමෙත් සිතින් පිහිට වූ මහා කාරුණික අපගේ සම්මා සම්බුදුරජුන්ගේ උත්තම ශ්‍රී දළදා වහන්සේ විස්මිත වූ ප්‍රාතිහාරයන් දක්වමින් සියලු දෙනාට යහපතම සදමින් බොහෝ ජනයාට සුගතියට මග විවර කළ සේක්මය. ලංකාද්වීපය විවිධ සතුරු ආක්‍රමණයන්ට ගොදුරු වූ අවස්ථාවන්හිදීද නොයෙකුත් ස්වාභාවික විපත් ආදී කරදර කම්කටොළු ඇති වූ අවස්ථාවන්හිදීද තුනුරුවන උදෙසා දිවිපුදා වාසය කළ ලක්වැසි සැමට කාන්තාරයකට වට මහා මේඝයක් ලෙසින් නිරතුරු සැපය සලසනු ලැබුවේ උත්තම ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ ඇතුළු අපගේ සම්බුදුරජුන්ගේ උත්තම ධාතුන් වහන්සේලා විසින්ය. ලෝකේකනාත වදනම් බුජරාජහංසං වේනෙය කොමුදවනං වලිසීතරන්සි අද්ධින්දුකාර වරරූප විරාජමානං වන්දාමිසාධු මමලං ජිනදන්ත ධාතුන්. දෙවියන් සහිත ලෝකයාට එකම පිහිට වූ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛය නැමැති නෙළුම් විලට රාජහංසයෙකු වැනි වූ හික්ම විය යුතු ජනයා නැමැති කුමුදු විල පුබුදු කරන්නා වූ චන්ද්‍රයා වැනි වූ අඩ සඳමින් උතුම් රූපයකින් විරාජමාන වූ බුදුරජාණන් වහන්සේගේ නිර්මල වූ ශ්‍රී දන්ත ධාතුන් වහන්සේ මනාකොට වන්දනා කරමි. ඔබ සැමට උතුම් ශ්‍රී දළදා සමිතුන්ගේ පිහිට ආරක්ෂාව සැලසේවා. මෙවැනි වැදගත් වීඩියෝ නැරඹීම සඳහා STV ඇනිමේෂන් ස්ටුඩියෝ YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.